user input එකක් අරගෙන ඒක පෙන්වන්නේ කොහොමද කියලා දෙන්න හදන්නේ. උදාහරණයක් විදිහට user එක කියනවා enter your password. ඊට පස්සේ user password එක ඇතුළත් කරායින් පස්සේ your password is කියලා password එක පෙන්වන මෙන්න මේ වගේ පොඩි program එකක් user input පාවිච්චි කරලා ඔන්න ලියන්න හදන්නේ. එහෙනම් අපි ඒක ලියන විදිය වීඩියෝ එකෙන් බලමු. හරි මේකෙදි password program එක ඔන්න ලියන්න හදන්නේ. මේකට මම one input කියලා ෆයිල් එකක් cpp ෆයිල් එකක් හදාගෙන තියෙනවා. කෝඩ් කරන්න හදන්නේ. hash include මුලින්ම IO stream එක දාන්න ඕන මෙතනට. IO stream ඊට පස්සේ ආයෙත් hash include. මොකද මේකට header files දෙකක් දාගන්න තියෙනවා. string කියන header එකක් දාගන්න වෙන වීඩියෝ එකකදී කියන්නම්. ඊට පස්සේ using namespace std හරි ඊට පස්සේ int main function එක මෙතනදී මම return 0 කියන එකත් type කරගන්නවා. return 0 හරි ඊට පස්සේ මුලින්ම මේ අපි මේ ගන්න user එකේ ගන්න input එක store කරගන්න variable එකක් හදන්න ඕන. මම මේකට string pw password එකක් ගන්න නිසා මම pw කියලා දාගන්නවා. ඊට පස්සේ user කියන්න ඕනේ enter your password කියලා. එහෙනම් cout එකක් enter your password double quotation එක වහලා semicolon එකක් තියෙනවා. හරි ඊට පස්සේ user password එක මේ අවස්ථාවේදී enter your password කියන එක display වුණාම user password එක enter කරනවා. ඒ enter කරන password එක අපි cin කියන object එක හරහා cin pw කියන variable එකේ නැත්නම් string variable එකේ අපි ඔන්න store කරගන්න code එක. හරි ඊට පස්සේ ඔන්න අපි දැන් මේ store කරගත්තු password එක පෙන්වන්න හදන්නේ cout then type කරනවා your password is ආයත output පෙන්වීමට අදාළ operator එක pw ඊට පස්සේ semicolon control s press කරලා save කරන්න. cmd එක open කරගන්න. cmd මෙතන type මෙතනදී මේ ෆයිල් එක තියෙන folder path එක copy කරගන්න. එතන type කරන්න cd අර path එක paste කරන්න. ඊට පස්සේ compile කිනුට අදාළ folder එක g++ 1 input cpp o ආයත් o කියන එක type කරලා tab key එක press කරන්න. එතකොට මෙන්න අර ෆයිල් එකේ නම එනවා. ඊට පස්සේ ඒකේ cpp කියන කොටස මකලා exe කියන කොටස දාන්න. ඊට පස්සේ enter කරන්න. හරි compile වෙලා තියෙන්නේ. run කරන්න one input කියන exe එක මේකත් ලේසියෙන්ම ගන්න පුළුවන්. tab key එක දෙපාරක් press කරාම ඊට පස්සේ enter කරන්න. ඔන්න enter your password කියලා දානවා. මම දානවා password එකක් විදිහට $678 ඔන්න your password is කියලා අපි enter කරපු password එක වැටෙනවා. හරි ඔය විදිහට තමයි එහෙනම් single input එකක් ගන්න program එකක් ලියන්නේ C++ වලින්.